YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි හදන්න කියලා දෙන්නේ egg roast එකක්. ඒ වගේම මතක් කරනවා YouTube channel එකට subscribe වෙන්න කියලා. subscribe button එක ළඟ තියෙන bell icon එක click කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් අපි බලමු මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. මම මේකට අරන් තියෙනවා තම්බාගත් බිත්තර 5ක්. සිහින්ව ලියාගත් ලුකු ලූණු ගෙඩි 2ක්. අමු මිරිස් කරල් 2ක්, කරපිංචා කොළ කිහිපයක්, උම්මලකඩ මේස හැඳි 1ක්, වියලි මිරිස් කරල් 1ක්, එනසාල් කරල් 2ක්, දෙහියුෂ මේස හැඳි 1ක්, කරි පවුඩර් මේස හැඳි 3ක්. අපි මේකට සූදුරු කුඩු, මාදුරු කුඩු සහ කොත්තමල්ලි කුඩු තේ හැඳි 1 බැගින් අපිට අරගන්න පුළුවන්. මේවා හොයාගන්න නැත්නම් 3-5 කුඩු මේ තේ හැඳි 3ක් ගන්න. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි භාගයක් සහ මිරිස් කුඩු තේ මේස හැඳි එකකුත් අපි මේකට අරන් තියෙනවා. අපි මුලින්ම කරන්නේ මේ සූදුරු කුඩු, කොත්තමල්ලි කුඩු සහ මාදුරු කුඩු, ඒ වගේම මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු, කහ සහ ලුණු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට වතුර මේස හැඳි 2ක් එකතු කරගන්නවා. දැන් අපි මේ මිශ්‍රණය හොඳින් කවලම් කරගෙන කලින් තම්බාගත් බිත්තර ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. දැන් අපි මේ විදිහට දවට ගත්ත බිත්තර ටික පසකින් තියලා non-stick pan එකක් ලිපේ තියාගන්නවා. මම මේකට ඔයිල් මේස හැඳි 3ක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වීගෙන එනකොට එනසාල් සහ වියලි මිරිස් එකතු කරගන්න ඕනේ. දැන් අපි සිහින්ව ලියාගත්ත ලොකු ලූණු ටික එකතු කරගන්නවා. අපි මේක විනාඩි කිහිපයක් ෆ්‍රයි කරගන්නවා රන්වන් පැහැයට එනතුරු. දැන් අපි අමු මිරිස් කරල් ටික සහ කරපිංචා කොළ කිහිපය එකතු කරගන්නවා. විනාඩියකට වගේ පස්සේ අපි මේකට උම්බලකඩ ටිකත් එකතු කරගන්න ඕනේ. දැන් අපි කලින් තම්බගත්ත බිත්තර ටික මේකට එකතු කරගන්නවා. විනාඩියක් 2ක් වගේ අපි මේ විදිහට රෝස්ට් වෙන්න දීලා ලිපෙන් බාගන්න පුළුවන්. ඒ වගේම අවසානයේදී මතක් කරන්න ඕනේ මේකට අපි දෙහියුෂ ටික එකතු කරගන්න ඕනේ. ඉතින් දැන් අපි මේ egg roast එක හදලා ඉවරයි. ඔයගලන්ටත් මේක හදලා බලන්න පුළුවන්. හරිම ලේසි, ඒ වගේම හරිම රසවත්. ඒ වගේම ආදරෙන් මතක් කරනවා අපේ YouTube channel එකට subscribe වෙන්න කියලා. subscribe button එක ළඟ තියෙන bell icon එක click කරන්න කියලාත් මතක් කරනවා. ඔයාලට සුබ දවසක්.